සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා RuwanTech YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ printers සම්බන්ධ දෙයක්. ඉතින් මම අද අරගෙන ආවිල්ලා තියෙනවා Epson L130ට හරියන T664 ink bottles 4ක්. ඉතින් අපි බලමු කොහොමද මේ ink bottles original ද කියලා බලාගන්න කියලා. හොඳයි. ඉතින් අපි දන්නවා වෙළඳ පොලේ ඕනම දෙයක් copy එහෙම නැත්නම් third party items තියෙනවා. ඉතින් මේ Epson bottles වලත් එහෙ විදිහට third party items තියෙනවා කියලා තමයි ආරංචි වෙන්නේ. ඉතින් කොහොම වුණත් අපේ print එකට original ink bottles භාවිතා කරන ගොඩක් හොඳයි. ඉතින් අපි බලමු කොහොමද මේ ink bottles 4 original ද කියලා බලාගන්න කියලා. ඉතින් අපිට box එකෙන් එහෙම නැත්නම් ඇතුළේ packaging එකෙන් සහ මේ ink bottle එකෙන් අපිට පුළුවන් කොහොමද මේක ඔරිජිනල්ද එහෙම නැත්නම් මේක ඩුප්ලිකේට් එකක්ද කියලා බලා ගන්න. හරි අපි බලමු දැන් එකින් එක මේ ink bottles වල මොනවද අපිට බලා ගන්න තියෙන්නේ කියලා. මේ විදිහට තමයි ink bottles 4 තියෙන්නේ පාට 4න් black, CYAN, magenta, yellow. ඉතින් මේ හතරෙම packaging එක එක වගේ. ඉතින් ඒ පිටි බලපුවහම අපිට කිසිම වෙනසක් හොයාගන්න බෑ. හැබැයි manufacturers ලාගෙන් එන විදිහට අපිට මේ import කරපු stickers අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ bottle එක ගත්තොත් මෙතන debug logo එක තියෙනවා. අපි දන්නවා ලංකාවේ debug තමයි Epson කරන්නේ. ඒකින්ද අපිට බය නැතුව මේ debug logo එක තියෙන ink පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේ bottles දෙකේ ඒ debug logo එක නැහැ. මේ දෙක මැලේසියාවෙන් import කරපු ink bottle දෙකක්. එතකොට මේ yellow එකෙත් අපිට debug logo එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ink දෙක අපිට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මේක debug එකකින් එන හින්දා. ඒ වගේම අපිට මේක පොඩ්ඩක් සනාථ කරගන්න වෙනවා කොහෙන්ද මේක එන්නේ කියලා. මතු පිටින් වෙනසක් කියනවා නම් අපිට packaging එක බලා ගන්න පුළුවන්. එකම විදිහට මේකේ හතර තියෙනවා. ඒ වගේම පැත්ත ගත්තත් ඒ විදිහටම තියෙන්න ඕනේ. මේ වගේ ස්කෑන් කරන කෝඩ් දෙකක් තියෙනවා. අපිට පුළුවන් ඒක අපේ ෆෝන් එකෙන් ස්කෑන් කරලා බලන්න. ඉතින් මේකේ වගේ දෙයක් අඩංගු වෙන්නේ නැහැ. ඉතින් ඒක අපිට ඇතුලෙන් තමයි බලා ගන්න වෙන්නේ. ඉතින් මේකේ box එකෙන් අපි බැලුවොත් box එකේ මේක made in Indonesia තමයි මේ bottles 4 වෙන්නේ. ඉතින් ඒ වගේම මම expire date අපිට බලන්න පුළුවන්. සහ මේකේ අකුරු හොඳට පැහැදිලිව තියෙනවා නම් ඒක අපිට original කියලා කියන්න පුළුවන්. හරි අපි මේක open කරගන්න කලින් අපි scan කරලා බලමු මේ code එකේ කොයි විදිහටද අපිට මේක verify වෙන්නේ කියලා. code එක scan කරගන්න අපිට පුළුවන් Apple හරි Android phone එකක් හරි use කරලා මේ විදිහට Unique Label app එකෙන් මේ code එක scan කරගන්න. ඉතින් මේ QR code එක scan කරාට පස්සේ අපිට මේ විදිහට verify label result එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට පුළුවන් මේ විදිහට අපේ අනිත් ink bottles ටිකක් verify කරගන්න. ඉතින් code scan එකට අමතරව අපිට පුළුවන් මේ විදිහට Epson color shifting label එකෙන් අපිට පාට මාරු වෙනවද කියලා බලා ගන්න. ඉතින් ඒකිනුත් අපිට පුළුවන් genuine product එකක්ද කියලා මේ ink bottle එක බලා ගන්න. packaging එක verify කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ ink bottles ටික open කරලා ඇතුලේ packaging එක කොහොමද තියෙන්නේ කියලා බලා ගන්න. ඉතින් අපිට පුළුවන් මේ විදිහට මේ bottle එක එළියට ගන්න. අපි මේ විදිහට bottles ටික ඔක්කොම එළියට ගමු. bottles 4 open කරගත්තට පස්සේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් මේකේ polythene packaging එක. ඉතින් මේකේ ඇතුලේ හුලම් පොඩ්ඩක්වත් නැති වෙන විදිහට හොඳට පැක් කරලා තියෙනවා නම් ඒක ඔරිජිනල් කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් හතර මේ වගේ තියෙනවා. අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ label ටික බලන්න. ඉතින් මේකේ ඉස්සරහ අපිට expire date එක, ඒ වගේම made in Indonesia සහ මේකේ පොඩි විස්තරයක් මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ අකුරු හොඳට පැහැදිලිව තියෙනවා නම් ඒකත් අපිට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ.
ඔය විදිහට තමයි අපිට පුළුවන් වෙන්නේ මේ ink bottles original මයි කියලා verify කරගන්න. ඉතින් ඔය විදිහට කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ ink අපිට print එක refill කරන්න භාවිතා කරන්න. ඉතින් original inks භාවිතා කරොත් අපිට පුළුවන් අපේ print එකට හොඳ life span එකක් තියාගන්න. ඉතින් ඒ වගේම maintenance අඩු කරගන්න පුළුවන්. සහ ink clog වීම සහ අනිකුත් head වල ප්‍රශ්න අපිට ගොඩක් මේ original inks භාවිතා කිරීම තුළින් මගාරව ගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා තමයි මේ විදිහට original links හොයාගන්න විදිහ ගැන වීඩියෝ එකක් කරන්න හිතුවේ. ඉතින් inks bottle හතරම මම රිවිව් කරන්න බලාපොරොත්තු වෙන හින්දා ඉතින් වීඩියෝ එකක් කරන්න පුළුවන් වුණා. ඒ වගේම තමයි Epson L130 වීඩියෝ එකට ගොඩක් හොඳ ප්‍රතිචාර තියෙනවා. ඉතින් මේ print එක ගැන දැනගන්න තියෙන දේවල් ඒ වගේම ගැටලු තියෙනවා නම් ඒවා message එකක් දාලා මගෙන් අහන්න පුළුවන්. ඉතින් තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් මන්ටම හම්බෙමු.